තාම එච්චර වයසට ගිහිල්ලා නැති ඔයාගේ ස්කින් එකේ දැන්මම ෆයින් ලයින්ස් එන්න පටන් අරන් නම්, එහෙම නැත්නම් ඩල් ලුක් එකක් ඇවිල්ලා නම්, ඩ්‍රයි ලුක් එකක් ඇවිල්ලා නම්, ඩීහයිඩ්‍රේට් වෙලා නම්, මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට් එක ඔයාගේ ස්කින් කෙයාර් රූටීන් එකෙන් ඔයාට මිස් වෙලා වෙන්න පුළුවන්. හරියට ස්කින් කෙයාර් රූටීන් එකක් කරනවා කියන්නේ 10 steps skin care routine එකක් ෆලෝ කරනවා කියන එක නෙමෙයි. ප්‍රොඩක්ට් 100ක් විතර එකතු කරගෙන ඒ හැමදේම ගාන්න හදනවා කියන එකත් නෙමෙයි. සමහර වෙලාවට සිම්පල් ප්‍රොඩක්ට්ස් එකක් දෙකක් හරියට ලේයර් කරනවා කියන එක වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් වල තියෙන මේන් ඉන්ග්‍රීඩියන්ට් එක මොකක්ද කියලා බලලා ඔයාගේ ස්කින් එකට තියෙන රික්වයර්මන්ට් එකට හරියට ලේයර් කරන්න තමයි ඔයා ඉගෙන ගන්න ඕනේ. Ordinary, Garnier, Balance මේ වගේ බ්‍රෑන්ඩ්ස් වලින් ඇවිල්ලා තියෙන hyaluronic acid serum එකක් ඔයාට පුළුවන් වොෂ් කළාට පස්සේ ඩෑම්ප් ස්කින් එක මත ඇප්ලයි කරන්න. විනාඩි 3ක් 5ක් අතර කාලයක් ඔයාගේ ස්කින් එකට හොඳට ඒක ඇබ්සෝබ් වෙන්න ඉඩ කඩ දීලා ඔයාට පුළුවන් ඒ හයිඩ්‍රේෂන් එක හොඳ මොයිස්චරයිසර් එකකින් සීල් කරන්න. ඉතින් ඒ විදිහට අපි අපේ ස්කින් එකට දුන්න හයිඩ්‍රේෂන් එක හොඳ මොයිස්චරයිසර් එකකින් සීල් කරන්න ඕනේ. ඒකට මේ වගේ ගානියර් හයලුරොනික් ඇසිඩ් තියෙන මොයිස්චරයිසර් එක, එහෙමත් නැත්නම් සෙටාෆිල් එකේ හයිඩ්‍රේටිං නයිට් ක්‍රීම් එක. ඉතින් ඒ විතරක් නෙමෙයි, මේ වගේ හොඳ ලෝෂන් එකකුත් ඔයාලට ඔයාගේ බොඩි එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට්ස් කිහිපයක්ම ඔයාගේ මුහුණට සහ ඔයාගේ ඇඟට හරියට එකතු කරලා හරියට ලේයර් කරොත් ඔයාට පුළුවන් ලස්සන හෙල්දි ලුක් එකක් තියෙන ඉරිටේට් වෙන්නේ නැති ස්කින් එකක් හදාගන්න. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට්ස් කිහිපයක් හරියට ඔයා ඔයාගේ ස්කින් කෙයාර් රූටීන් එකට එකතු කරගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ ස්කින් එකට හොඳ හයිඩ්‍රේෂන් එකක් ලබා දීලා ස්කින් එකේ කන්ඩිෂන් එක හොඳට ඉම්ප්‍රූව් කරගන්න. මොකද ගොඩක් වෙලාවට ගොඩක් complicated skin care ingredients, skin care products අපි පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ ස්කින් එකට අවශ්‍ය වෙන්නේ හයිඩ්‍රේෂන් එක නම් ඒක හරියට දුන්නා නම්, ප්‍රොඩක්ට්ස් ලේයර් කරලා ඒ දේ හරියට දුන්නා නම් ඇත්තටම ඇති. ඉතින් affordable price එකකට products හොයන අයට මේ වගේ budget friendly range එකකුත්, premium range එකක් හොයන අයට, ඒ වගේම ටිකක් විතර හොඳ brands වලට afford කරන්න පුළුවන් අයට මේ වගේ premium range එකකුත් අපිට දැන් අපේ store එකෙන් ඔයාලට ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තමුන්ට කැමති විදිහට තමුන් කැමති product range එක ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා තෝරගන්නත්, එහෙම නැත්නම් මේ තියෙන නම්බර්ස් දෙකට මැසේජස් දාලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න. ගිහින් එන්න සුබ දවසක්.